ශ්‍රී ලංකා ඉන්වෙස්ට්මන්ට් වෙබ් අඩවිය නිල වශයෙන් එළි දක්වයි. ශ්‍රී ලංකාවේ ව්‍යවසායකත්වය සහ විදේශ ආයෝජන සඳහා නව යුගයක් සනිටුහන් කරමින් www.srilankainvestment.com web අඩවිය නිල වශයෙන් එළි දැක්වීම පසුගියදා සිදු වුණා. වසර 25කට වැඩි කාලයක් රටවල් 35ක සේවාදායකයින්ට සේවය කරන සුප්‍රසිද්ධ DPR සමූහයේ DPR investment විසින් මේ සංවිධානය කරනු ලැබුවා. ශ්‍රී ලංකාවේ දේශීය ව්‍යවසායකයින් සහ ජාත්‍යන්තර ආයෝජකයින් අතර පවතින සබඳතාවය වැඩි දියුණු කිරීම තුළින් තිරසර ව්‍යාපාර සඳහා සහාය වන පහසුකම් සැලසීම, නවෝත්පාදනය ප්‍රවර්ධනය කිරීම සහ නැගී එන අංශවල ආයෝජන දිරිමත් කිරීම මෙහි අරමුණයි. එමෙන්ම දේශීය ව්‍යාපාරයන්ට හමුවන තීරණාත්මක අභියෝගයන්ට මුහුණ දීම, මෙහෙයුම් පුළුල් කිරීම, ප්‍රාග්ධනය ආකර්ෂණය කර ගැනීම සහ වෙළඳපොළ අවස්ථා භාවිතා කිරීම මෙහිදී කැපී පෙනෙන අතර ඌන සංවර්ධිත ව්‍යවසායක භූ දර්ශනයක් පෙන්වනු ලබනවා. මෙරට 3% පමණ වන ව්‍යවසායකයින් 10% දක්වා වර්ධනය කිරීම රජයේ අපේක්ෂාව වන අතර එකී අපේක්ෂාව සාක්ෂාත් කර ගැනීම සඳහා පවතින 7% ව්‍යවසායක ඌනතාව ඌන පූර්ණය කිරීම වෙනුවෙන් නිර්මාණශීලී සහ තිරසර ව්‍යාපාර සඳහා ශක්තිමත් පදනමක් නිර්මාණය කිරීම කෙරෙහිද මෙහිදී අවධානය යොමු වුණා. මෙම වෙබ් අඩවිය ජාත්‍යන්තර ආයෝජකයින්ට ශ්‍රී ලංකාවේ අවස්ථා ගවේෂණය කිරීම සඳහා පුළුල් අවස්ථාවන් සපයන අතර උපාය මාර්ගික අංශ පිළිබඳ අවබෝධයක් ලබා දෙනු ඇති.